හායි ළමයි, ඔයාලට කොහොමද? මේ මං අදත් පෙන්නන්න ආවේ මේ අපි අර මහන් ටෝට් බෑග් වගේ. බලන්න හොඳ ලස්සනයිද කියලා මට කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේ වගේ ඒවා තමයි තියෙන්නේ. ඒ මගේ අම්මනේ. මට වන්දන නෑ බබා ඔයාට තියෙන්නේ. මෙන්න මේ වගේ බෑග් තියෙනවා, මේ ස්ටෙන්සිල් කරපු ඒවා තියෙනවා. ඊට පස්සේ ෆ්‍රී හෑන්ඩ් ඇඳපු ඒවා තියෙනවා. හරි හරි, දැන් අපි මොකද්ද කරන්නේ කියලා කොහෙන්ද දැන් හොයන්නේ? අනේ මන්දා. අපිට පාඩු උඹ දෙන්නෙම නෑ. උඹ වැඩ කරන්නත් නෑ. මෙන්න මේ විදිහට. දැන් මේ තාත්තට කියන්න ඕනේ නැද්ද? එයා මේ කොල්ලන්ට බෑග් එකක් මෙහුවා සයිඩ් බෑග් එකක් වගේ. නැතුව බෑ. මේ තියෙන ඔක්කොම කියන්න. විදිහට. මේකේ තියෙන මේ මේක අරින්න පුළුවන්, මෙතන ලැප් එකක් වගේ එකක් දාගන්න පුළුවන් සාමාන්‍යයෙන්. ඒ මනුස්සයා ඇවිල්ලා නම් ඒ වගේ ඊට පස්සේ මෙන්න මේ විදිහ ඒවා. හරි උඹ. මම ෆෝන් එක දෙන්න. මේ විදිහේ බෑග් තියෙනවා. ඊට පස්සේ මේ ඊට පස්සේ ඒකෙන් මේ අර අමුරෙදි වලින් මේ ටෝට් බෑග් මහන රෙදින්ම මේ තියෙනවා තව පොඩි පර්ස් වලට හදපු ටිකක්. ඒ කියන්නේ තාම පර්ස් හදලා නෑ. මෙන්න මේ වගේ පොඩි ඩිසයින්ස් දාලා මේ විදිහට. මෙන්න මේ වගේ ඩිසයින් හරි කියුට් ඩිසයින් දාලා ගෑල් ළමයින්ට එහෙම මේ තාම මේ හදන ගමන් තියෙන්නේ. මේ වගේ. ඉතින් ඔයාලත් කැමති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. WhatsApp නම්බරේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. කස්ටමයිස් කරලත් ගන්න පුළුවන්. හොඳයි. එහෙනම් කට්ටියටම good night.